ගෞරවනීය ස්වාමින් වහන්ස, ගෞරවනීය මෑණිවරුනි, ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අපි මේ 150 වෙනි භාවනා වැඩසටහනේ ඊළඟ ධර්ම සාකච්ඡා වාරය සූදානම් වෙන්නේ. ඉතින් අපි සියලු දෙනා ඒට සූදානමක් වශයෙන් නමස්කාරය කියමු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සාදු සාදු. හොඳයි, ඉතින් මම අද සුපුරුදු පරිදි ආරාධනා කරනවා ලිඛිත ප්‍රශ්න වලින් අපේ වැඩසටහන පටන් ගන්න. අවසරයි ස්වාමීන් වහන්ස, අද ප්‍රශ්න 6ක් තියෙනවා. හොඳයි. තෙරුවන් සරණයි ගරු ස්වාමින් වහන්ස. පර්යංක භාවනාවේදී එක දිගටම පය භාගයක් පමණ භාවනා කරන විට වම් අතේ වේදනාවක් දැනේ. එය වේදනාවක් වශයෙන් නිරීක්ෂණය කළ විට වේදනාව නැති වී ගොස් නැවත නැවත මතුවේ. අතේ ඉරියව් වෙනස් කළ විට වේදනාව නැති වී යයි. එවිට එක දිගටම වේදනාවෙන් තොරව භාවනා කළ හැකිය. පර්යංකයේදී වම් අත උඩ දකුණු අත තැබිය යුතුමද? අත් බැඳගෙන හෝ අත් දෙක දන හිස් මත තබා භාවනා කළාට කමක් නැද්ද? ඔබ වහන්සේගේ උපදෙස් පතමි. ඔබ වහන්සේට තෙරුවන් සරණයි. නිදුක් නිරෝගී සුවය ලැබේවා. ඔව්, කිසිම ප්‍රශ්නයක් නැහැ. උසාවියට ඉදිරිපත් වීමට නොහැකිය කියලා තියෙනවා. හොඳයි හොඳයි. මේ අපි සුළු නඩු සාමාන්‍යයෙන් ගන්නෑ උසාවියට. මේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ඉතින් අර බද්ධ පරයන්කේ මෙහෙම කළා මෙහෙම ඉඳීම තමයි මේ හොඳමම මේක වැඩියෙන් සලකන්නේ. හැබැයි සමහර ලාවට ඒ ඉරියව්ව මේ ඇතම් කෙනෙකුට වීරිය වඩනවා වැඩි. ඉතින් අර ටිකක් එහාට යනකොට විශේෂයෙන්ම විපස්සනාවේ ටිකක් එහාට යන්න පුළුවන් තරම් සංසිඳිච්ච මේ ඉරියව්වක් තියෙන්න ඕනේ. එතකොට ඉතින් අත් දෙක මෙහෙම තුනක් කමන්නේ නැහැ. නිකන් ඔහම තියන් හිටියත් කමන්නේ නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ Tamanට මේ කය අමතක කළා විශේෂයෙන් හිත පැත්තට නැඹුරු වෙන්න පුළුවන් නම් ඔය චිත්තානුපසනාව ධම්මානුපසනාව පැත්තේදී එතෙන්දී කයේ තියෙන පහසුව හරහා තමයි මේ අපිට හොඳක් අවධානය අනිත් පැත්තට ගන්න පුළුවන්. ඒ නිසා මේ මෙහෙම ඉන්න ඕනේ කියලා මේ හිතේ මුකුත් කුකුසක් ඇති කරගන්න අවශ්‍ය නැහැ. හත් දෙක සරලව පහසු විදිහට තියාගන්නයි තියෙන්නේ. ඔව්. අවසරයි. ගෞරවතර ස්වාමින් වහන්ස, ආනාපාන සතියේදී සිතුවිලි අරමුණක නොගැටෙන අවස්ථාවේදී සිත දිහාම බලාගෙන ඉන්න විට ශරීරය දියවි වම් නාසිකා අග්‍රය විතරක් දැනීම තිබියදී සිත එකඟව තබාගෙන ඉන්නකොට නාසිකා අග්‍රයෙන් සියුම් වායු ධාරාවක් පිටවෙනවා දැනුනි. මෙය ආශ්වාස ප්‍රශ්වාස වායුව තරම් ගොරෝසු නැතිවා මෙන්ම ඉතා සියුම් දූවිලි ධාරාවකි. මෙලෙස විනාඩි 20ක් පමණ වේලාව හරියටම නොදනි බලා සිටියේදී දූලි වලාව ක්‍රමෙන් හිස් අවකාශය පුරවන්නාක් මෙන් දැනුනි. අහසට හුලං ගහනවා වගේ ශාලාවේ එක පැත්තක් සම්පූර්ණයෙන්ම දූලි වලාවෙන් වැසුනේය. පැයක් පමණ මෙසේ සිටීමට පුළුවන්. ඊට පසු මේක මනෝමය දෙයක්ද දන්නේති නිසා නැවත සක්මන විනාඩි 10ක් පමණ කරන ලදී. මේ අවස්ථාව වන විට ශරීරය සම්පූර්ණයෙන්ම බර අඩු වී සැහැල්ලුව තිබුණි. සක්මන් කරන වේලාවේදී විනාඩි 5ක් පමණ ඒ සැහැල්ලුව තිබුණත් නැවත ශරීරය බර ගතිය දැනුනි. එනම් ශරීරය තිබෙනවා කියා දැනුනි. ඉන්පසු නැවත ආනාපාන සතිය කිරීමේදී සිතුවිලි නොයන අවස්ථාවේදී ඔළුවේ පැත්තක් ගොඩාක් රිදුම් දෙන ලදී. එතකොට එතන සිට ටික වේලාවක් බලා සිටියේදී එතන සම්පූර්ණයෙන්ම දෙවි නැවත ඉස්සරහින් කුඩා දීප්තිමත් තරුවක් පෙනුනි. මෙය ටික ටික විශාල වී ඉතාම තද රශ්මිය මාදසට විහිදා ක්‍රමෙන් ශාලාව පුරාම දිස්නේ දකින්නට පුළුවන් විය. ඉන්පසු
නැවත එය ඊටාම මෘදු වී කුඩා බවට පත් වී නොපෙනී ගියේය. ස්වාමින් වහන්ස, තව දුරටත් මම මොකක් කළ යුතුද ගෞරවයෙන් පහදා දෙන්න. තෙරුවන් සරණයි. ඇත්තටම දැන් ආනාපාන සතිය කරනකොට ඔය වගේ පැත්තකට හිත දියුණු වෙන්න පුළුවන්. හැබැයි අපි එකපාරටම ඔය පහළ වෙන අරමුණ දිහා බලන්න ගියොත්, එහෙම නැත්නම් ආනාපාන සතිය මගහැරලා අතහැරලා අපි මේ ඒකහරහා පැමිණිච්ච ප්‍රතිඵලය බලන්න ගියොත් ප්‍රතිඵලය අහිමි වෙනවා. ඒකයි සිද්ධිය. ඒ නිසා අපි තවදුරටත් ඒ කියන්නේ ඒක ඇවිල්ලා හොඳට ස්ථාවර වෙනකන්, හොඳට මේ Tamanට පහසු තැනක නතර වෙනකන්, විශේෂයෙන්ම තමන් දැන් S2 අපි පියාගෙන හිටියට ඇතුලෙන් අපි නිකන් S2 අරගෙන ඉන්නවා වගේ තමයි මේ ආනාපාන සතියදී වෙන්නේ. නමුත් අපි ගත්තාම නිකන් කායික වශයෙන් මේක S2 වහගෙන තමයි ඉන්නේ. ඒ වුණාට අපි ඉස්සරහා බලාගෙන ඉන්නේ. දැන් එතකොට මේ ඉස්සරහා බලාගෙන ඉඳද්දී ඔන්න ආලෝක ස්වභාවයක් තියෙනවා. හැබැයි ඒ ආලෝක ස්වභාවය හුඟක් ඈත තිබුණොත්, පැත්තෙන් තිබුණොත් මේක අරමුණු කරන්න හරි අපහසුයි. ඒ නිසා අපි ඒතර මේකේ තියෙන ලස්සන නිසා මාක්කරේ සිත්ද ගන්නා බව නිසා ඉතින් ඕක බලන්න ගියාම ආනාපාන සතිය අමතක වෙනවා. අරයත් ඉතින් අන්තිමට මේ නැති වෙලා යනවා. ඉතින් ඒක නෙමෙයි කරන්න ඕනේ. ඒක ආවට ප්‍රශ්නයක් නැහැ. අපේ අවධානය තියෙන්න ඕනේ ආනාපාන සතියේ. අපි මොකද ආනාපාන සතිය හරහා සමාධියන් දියුණු වීම හරහා ආපු ප්‍රතිඵලය තමයි අරක. තාම ප්‍රතිඵලය දිහා බලන්න තරම් ඒක තාම තහවුරු වෙලා නැහැ. තාම ගාන්ට ඇවිල්ලා නතර වෙලා මේ එයා තහවුරු වෙන මට්ටමට ඇවිල්ලා නැහැ. ඒ නිසා මේ දැම්ම ඒක දිහා බලන්න යන්න එපා. ආනාපාන සතිය එක්කම යන්න. දැන් හැබැයි ආනාපාන සතියත් ඊටාම සියුම් මට්ටමේ තියෙන්නේ. දැනෙන්නේ ඊටාම සියුම් නිකන් මේ ආස්වාසය ප්‍රාස්වාසයක් වශයෙන් නෙමෙයි, ඊටාම සියුම් මට්ටමක් දැනෙන්නේ. ඒ මට්ටමේ බොහොම සාවධානව, බොහොම නිකන් මොකක්ද ඒකට කියන්නේ, විශේෂ දේවල් කරන්න ගියොත් දැන් අවුල් වෙනවා. එහෙනම් බොහොම සාවධානව සංසිඳීමෙන් සැහැල්ලුවෙන් තවදුරටත් ආනාපානිය ඔස්සේ මෙයන්. අන්න යම් අවස්ථාවක මේ ආලෝක ස්වභාවයේ ඉස්සරහට ඇවිල්ලා නතර වෙලා කොහොම මුරුදු විදිහට, එහෙම නැත්නම් Tamanට බලන්න පුළුවන් විදිහට ඉන්න බව තේරුනොත් විතරක් ඒක දිහා බලන්න පුළුවන්. ඒත් ඉතින් අර මේ ක්‍රමානුකූලව එක පාටම නෙමෙයි. ඒ නිසා දැන් මේ අවස්ථාවේ වෙලා තියෙන්නේ අපි අර ඉක්මන් වැඩි බැලුවා. ඒ නිසා අන්න ඒක දුර්වල වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒකයි කරන්න තියෙන්නේ. ඉස්සර මෙන් ඊළඟ පාර වාඩි වුණාම මේ එන ප්‍රතිඵලය දිහා බලන්න යන්න එපා. තවදුරටත් ආනාපාන සතිය ඔස්සේම යන්නයි තියෙන්නේ. හොඳයි. ගෞරවණීය ස්වාමින් වහන්ස, මම අවුරුදු කිහිපයක් පටන් මෙවැනි භාවනා වැඩසටහන් වලට සහභාගී වෙමින් භාවනා කරන්නට පුරුදු වී ඇති අතර මෑත කාලයේ සිට අනෙකුත් වැඩ බොහොමයකින් විශ්‍රාම වී වැඩි කාලයක් භාවනාවේ යෙදෙන්නට කාලය අවකාශය ලැබී ඇත. පෙරදී කාර්ය බහුල දිවි පෙවතක් ගෙවමින් භාවනා කළද එවිට සිත වහා එකඟ වන අතර හොඳ සතියක් හා සමාධියක් පවත්වා ගන්නට හැකිවිය. නමුත් දැන් භාවනා කරන විට නිතරම සිතුවිලි වලින් බාධා වන අතර බොහෝ වෙලා මම මාත් එක්කම කතා කරන බව හැඟෙයි. අභ්‍යන්තර කතාව වැඩිය. බොහෝ වෙලාවට හිත අනාගතය කෙරෙහි, අනාගත සැලසුම් කෙරෙහි සිත දුවයි. විතක ඒවා අනවශ්‍ය සේම මූලික කමඨහන්ින් බැහැරව ඇති බව දැනුණත් ඒ සඳහා කැමැත්තක් දක්වයි. අනාගතයේදී හෙට දවසේ පටන් කළ යුතු නොකළ යුතු දේ ගැන බොහොමයක් සිතෙයි. මේ සඳහා උපදෙස් දෙන්න. ඒ තියාරේ මුල් කාලේ තමයි අනාගතය ගැන හිතන්න තිබුණේ. දැන් මේ වැරදි වෙලාවක හිතන්නේ. දැන් අත්හැරලා දැම්මට පස්සේ ආයෙ හිතනවා. ඉතින් මේ ඇත්තම අර හිත නිදහස් වෙන්න වුණාට පස්සේ දැන් අපිට වෙලා තියෙන්නේ දැන් අපි වෙන වැඩවල හුඟක් නිරත වෙලා ඉන්නකොටත් ඕවා තියෙනවා. නමුත් අපිට ඒක දිහාම බලන්න තරම්, හිත දිහා බලන්න තරම් මේ අවකාශයක් නැහැ. අපිට නිදහසක් නැහැ. දැන් අර අනිත්තර ටික නවත්තලා දාලා මේ වැඩේට බැස්සහම මේ පුංචි දේවල් ලොකුවට දැනෙනවා. දැන් ඔය මහනුනහමත් තියෙන ප්‍රශ්නයක් තමයි. දැන් අපි ගිහි කාලේ ඉන්නකොට දැන් මේ පොඩ්ඩක් කෑම ටිකක් සම්බන්ධයෙන්, ඇඳුමක් කැඩුමක් සම්බන්ධයෙන් එච්චර ගාණක් නැහැ. මොකද රටේ නැති දේවල් තියෙන නිසා.
දැන් මහණුනාට පස්සේ තින් දැන් මේ සිවුරයි පාත්‍රය ඉතින් ඔය චුට්ටයිනේ තියෙන ඉතින් ඕක ගැන හරි ලොකුවට තේරෙනවා ඉතින්. අර ඒ වගේ තමයි දැන් මෙතනත් වෙලා තියෙන්නේ. දැන් අර කාර්ය බහුලව ඉන්නකොට වැඩ රාජකාරී 100ක් 1000ක් අතරේ ඉන්නකොට ඉතින් ගානක් නැහැ. දැන් අර ඔක්කොම ටික නැත කරලා මේකක් කරන්න ගත්තාම අර පුංචි දේවල් හරි ලොකුවට තදට දැනෙනවා. හැබැයි ඒකේ වරදකුත් නැහැ. ඒ කියන්නේ එහෙම තමයි ඉතින් මේ ටික ටික ඉතින් මේකට බැහැ ගන්න තියෙන්නේ. ප්‍රධාන දේ මේ භාවනා කරන වෙලාවේදී අඩුමතරමින් ඒ දේවල් වලට අනුග්‍රහ කරන්න යන්න එපා. මොකද අපිමයි ඒවා පෝෂණය කරන්නේ. අපි හිත දැන් ඔන්න අනාගතය සම්බන්ධයෙන් සිතවිල්ලක් එනවා. ඉතින් අපි ඒකේ තියෙන රසවත් බව නිසා, ඒකේ තියෙන නිකන් අර මන බඳින ගතිය නිසා ඔන්න ඒකට ඉතින් අපි අනුග්‍රහ කරනවා. ඔන්න ඒක ඔස්සේ කතාවක් ගෙතිගෙන යනවා. ඉතින් ඒක අපිට වළක්ව ගන්න එක අත්‍යවශ්‍යයි. එහෙම නැත්නම් මේ විශේෂයෙන්ම විපස්සනා භාවනාවක් නම් වැඩෙන්නේ නැහැ. මොකද මේ ඇතුළතේ කතාව කියන එක අපි මේ ශරීරයට හරි, ඒ කියන්නේ කයට හරි නැත්නම් වේදනාවකට හරි හිත යොදන්නෙම මේ ඇතුළත කතාව සෑහෙන දුරට අඩු කරගන්න. මොකද කය තුළට නැඹුරුනහම කයේ, ඒ කියන්නේ ආපු අපිටම ද්වේෂයක් නිසා, රාගයක් නිසා ආපු මේ කයේ දැනෙන දෙයට, ඒ ආපු ප්‍රතිඵලයට අපි අවධානය යොමු කරාම මේ රාගයේ ද්වේෂයේ පව අඩු වෙලා යනවා. ඒක පව අඩු වෙලා යනවා. මොකද අපි අවධානය දුන්නේ අර හිතට නෙමෙයි, අන්නේ වෙලාවේදී කයට. ඒ නිසා මේ වගේ වෙලාවල් වලදී කයට ගන්න හිත. ඒ කියන්නේ දැන් හිත ඔස්සේ යන්න ගියොත්, හිතට අනුග්‍රහ කරන්න ගියොත් ඔන්න පැටලෙනවා. ඔන්න තව දිගින් දිගට යනවා. ඒ වෙලාවට කයට හිත ගන්න, කය ඒත් නතර වෙන්නේ නැත්නම් පොඩ්ඩක් වෙහෙ සක්මන් කරන්න. සක්මන් කරද්දි කයට හිත ගන්න. මොකද අපි ඉඳගෙන ඉන්නකොට ඒ තරම් මේ කායික වශයෙන් දැනෙන්නේ බොහොම නතර වෙච්ච ඉරියව්වක් නිසා කායික වශයෙන් දැනෙන්නේ බොහොම සුළු දෙයක්. නමුත් සක්මනේදී අන්න පැහැදිලිවම අපිට වෙන කාර්යක් පැවරෙනවා, යමක් පැවරෙනවා මෙන්න මේ දේ කළ යුතුයි කියලා. ඊළඟට බොහොම තදට දැනෙන යම් සංවේදී බවක් තියෙනවා. යටිපතුල් පොළවේ වදිනකොට අන්න තදට දැනෙනවා. අන්න එතන ටිකක් බලෙන්න වගේ ඔන්න හිත නැවත එතෙන්ට දාන්න පුළුවන්. ඒ නිසා හිත මෙල්ල කරගන්නම බැරි නම් අන්න ඒ වගේ දෙයක් උනත් කරන්න පුළුවන්. ඉතින් Tamanට විවිධ ක්‍රම ඉතින් අත්හදා බලන්න පුළුවන්. ඉතින් ඔය දැන් ඔය බුදුරජාණන් වහන්සේ කියනවා ඉතින් අර විතර්ක රාශියක් පෙන්නනවා. කාම විතර්ක වශයෙන් මේ විවිධාකාර කාම අදහස් මතුවෙමින් මේ මුලා කරනවා. ඊළඟට විහිංසා විතර්ක වශයෙන් පෙන්නනවා. ඉතින් දේශ සහගත සිතුවිලි ආහාර මෙහි දැනට කාම විතංක, විහිංසා විතංක, ව්‍යාපාද විතක්ක වශයෙන් වෛරී සහගත සිතුවිලි එන්න පුළුවන්. ඊළඟට තමන්ට පොඩ්ඩක් ඉතින් ඕක තේරුණාට පස්සේ ඔන්න අනිත්යටත් කියලා දෙන්න ඕනේ කියලා ඔන්න ඉතින් එහෙම විතර්ක එනවා. ඊළඟට ඉතින් තමන්ගේ ඥාතීන්ට උදව් කරන්න ඕනේ, මේ අම්මව තාත්තව නැත්තම් දරුවන්ට ස්වාමියාට බිරිඳටත් මේක කියලා දෙන්න ඕනේ කියලා හිතනවා. ඉතින් ඊළඟට මේ තමන්ගේ ලෙඩ රෝඩ තියෙන යාන්තම් පොඩි මාකල ලෙඩක් තියුණොත් ඕක ගැන හිතන්න ගන්නවා. ඉතින් ඔය වගේ අර හිත විවේක වුණාට පස්සේ මේ පුංචි දේවල් හරියට ලොකුවට ගන්නවා. අර කලින් ඔය අමතක වෙලා තිබුණේ නැත්තම් ඒවට අවධානයක් යොමු කරන්න වෙලාවක් තිබුණේ නැහැ. දැන් අර තියෙන වෙලාව වැඩි වීම නිසා අන්න හිත নানা ප්‍රකාර දේවල් ඔන්න කතන්දර ගතන්න ගන්නවා. ඉතින් අපි මේවට අහු වෙන්නේ නැතුව මේවා ඇත්තම ධහමේ පෙන්ලා තියෙනවා. මේ ඥාති විතර්ක වශයෙන්, අමර විතර්ක වශයෙන්, ඔන්නෝම ජනපද විතර්ක වශයෙන් ඔන්න ඉන්න තැන මාරු කරන්න හිතෙනවා, වෙන තැනකට යන්න හිතෙනවා, වෙන රටකට යන්න හිතෙනවා, වෙන සේනාසනයකට යන්න හිතෙනවා. ඉතින් নানা ප්‍රකාර දේවල් ඔන්න එතනත් හිතෙනවා. ඉතින් ඒ නිසා මේවා තමයි ඔය මායя දාන ගැට. ඉතින් අපි මේවට අහු වුණොත් ඉතින් හැමදාම ඉතින් එක එක තැනින් තැනට යනවා. එමෙ නැත්තම් වෙන වෙන අයට ඔන්න තමන්ගේ වැඩේ පැත්තක තියලා වෙන දේවල් වලට උදව් කරන්න යනවා. ඉතින් ඔය වගේ අහු වෙන තැන්නම් සෑහෙන්න තියෙනවා. ඉතින් හරි පරිස්සමේ තමයි යන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා විතර්කවලට මුල් තැනක් දෙන්නේ නැතුව, එහෙම නැත්නම් විතර්කවලට අහු වෙන්නේ නැතුව මේවා මේ මායя දාන උගුල් කියලා තේරුම් අරගෙන, එහෙම නැත්නම් මේ හිත විසින්ම, කෙලෙසුන් විසින්ම මේ යන මාර්ගය අවරන්න මේ කරන රැවටිලි කියලා තේරුම් අරගෙන යන්නයි තියෙන්නේ. ගරුතර ස්වාමීන් වහන්සේ, මම දැනට වසර දෙකක පමණ සිට මෙම පුණ්‍ය භූමිය ඇසුරුව භාවනා කරන්නෙමි. නමුත් නැවත සුපුරුදු පරිසරයට ගිය පසු භාවනාව මේ තීව්‍රතාවයෙන් නොකරේ. විටින් විට කරන්නෙමි. පර්යංකය. ඔබ වහන්සේගේ උපදෙස් අනුව ඉඳගෙන දෑස් වසා ඉතා සරලව කයට සිත ක්‍රමයෙන් යොමු කර කිසිවක් නොසොයා සතිය ආශ්වාස ප්‍රාශ්වාසය කෙරෙහි යොමු කළමි.
ස්වල්ප වේලාවකින් ඇඟ ලිහිල් වන ස්වභාවයක්ද ඔළුව බෙල්ලෙන් කඩා වැටෙන ස්වභාවයක්ද දැනුනි. දිගින් දිගටම ආශ්වාස ප්‍රාශ්වාස කෙරෙහි යොමු කරගෙන සිටින විට වෙනත් අරමුණු එන විට ප්‍රපංච සෑදීමට පෙර සමහර ඒවා අතීතය ලෙසත් අනෙක් ඒවා අනාගතය සැලසුම් ලෙසත් වර්ගීකරණය කර ඉවත දැමුවෙමි. මෙසේ වර්තමානයේ සතිය තබාගෙන සිටින විට අවට පරිසරයේ ඉඳහිට ඇතිවන ශබ්දද ඇසුනි. නමුත් එය බාධාවක් නොවුනි. දිගටම ඉතා සියුම් ආශ්වාස ප්‍රාශ්වාස ධාරාවක් ඇති බව දැනුනි. වෙන අවස්ථාවල ඇතිවන දන හිසේ වේදනා කිසිවක් නොදැනුනි. මෙලෙස පැයක් පමණ සිටියෙමි. නිමහත් ප්‍රබෝධයක් දැනුනි. තවත් අවස්ථාවක මම මේ ආකාරයටම සිත සතිමත් වූ පසු සිතින් ශරීරයෙන් ඉවත් වී මේ ඉඳගෙන භාවනා කරන ධාතු පුඤ්ජයේ ආශ්වාස ප්‍රශ්වාසයේ දෙස බලා සිටිමි. එවිට මටම මගේ කයේ අනිත්‍යභාවය අප පළමු දිනේ බොඩි ෆාම් එකේ දැක්ක විදිහට දිස්වේයි. සක්මන් භාවනාව. වම දකුණ ලෙස දෙපා මාරු කරමින් යන විට පයේ යටිපතුලේ ඇතිවන රළු සිනිඳු වේදනා දැනේ. ඒ වෙලාවට සිත සතිමත් වේ. පර්යංක භාවනාව තරම් අත්දැකීම් නැත. අප කල්යාණ මිත්‍රයාණන් වහන්සේට මේ ආත්ම භවයේදීම උතුම් නිර්වාණ සුවය සාක්ෂාත් වේවා. මොකද ප්‍රශ්නයක් නම් ඉතින් නගලා නැහැ. වැඩේ කෙරෙන බව තේරෙනවා. ක්‍රමයේ අහුවෙලා තියෙනවා. දැන් අර ආනාපාන සතිය කරනකොට මේ ඒ කියන්නේ දැන් අර දැකපු දේවල් මතකෙට එනවා නම් ඒ කියන්නේ දැන් බොඩි ෆාම් එක වෙන්න පුළුවන්. නමුත් ඒ කියන්නේ දැන් මෙතන අනිත්‍ය වශයෙන් වැටහීමක් එන්න පුළුවන්. ඒකේ වරදක් නැහැ. හැබැයි ඒ ඔස්සේ දැන් මේ ඇවිල්ලා තියෙන්නේ නිකන් අර දැන් අපි තුමු මෙහෙම දැන් අපි දන්නවා කවුරුත් ඉතින් ඔන්න ඉපදිනවා. ඉතින් ළමා කාලයක් ගත කරනවා, තරුණ වෙනවා, වයසට යනවා, ඔන්න මැරලා යනවා. ඉතින් ඔතනත් අනිත්‍යතාවයක් තියෙනවා. ඒ අනිත්‍යතාවයේ වැටහීම එක්තරා මට්ටමක්. අපි කියමු සම්මුති මට්ටමින් ඔන්න අනිත්‍යතාවයක් වැටහෙනවා. දැන් මේ ආනාපාන සතිය හරහා ගිහිල්ලා අපි සමාධියක් වර්ධනය කරගෙන හඬ ධාතු මනසිකාරකින් වෙන්න පුළුවන්, නැත්නම් වේදනානුපස්සනාවකින් ওই පැත්තකින් වෙන්න පුළුවන්. ඉතින් කොයි පැත්තෙන් ගියත් අන්තිමට එතන වැටහෙන අනිත්‍ය ස්වභාවය ටිකක් මේ ගැඹුරු මට්ටමක් එකඟ වෙච්ච හිතකින් සාවධාන හිතකින් පරමාර්ථ මට්ටමින් වටහා ගන්න හදන අනිත්‍ය ස්වභාවයක්. ඉතින් අපිට අර ඒකට තමයි හිමීට අපි මේ අපිව යොමු කරන්න තියෙන්නේ. හැබැයි ඉතින් එළියේ අපි ඇස් අරගෙන ඉන්නකොට අනිත් සාමාන්‍ය කටයුතු කරද්දී අනිත් දේවල් දිහත්, ඒ කියන්නේ සාමාන්‍ය සම්මුති මට්ටමේ තියෙන දේවලුත් අනිත්‍ය වශයෙන් වැටුණාට වරදක් නැහැ. හැබැයි ඒ වැටහීම භාවනා කරන වෙලාවේදී බාධාවක් කරගන්න හොඳ නැහැ. ඒ කියන්නේ දැන් ඔන්න ආනාපාන සතියේ දෙමින් ඉන්නවා. ඉතින් ඔන්න එතකොට හිතනවා මේ ඔන්න මේක නිකන් අර බොඩි ෆාම් එකේ දැක්ක එක වගේමයි, මෙහෙමයි, මේකත් ඉතින් මෙහෙම වෙලා යනවා. ඔන්න අපි දන්නේම නැතුව හිතවිලි වලට මේ පොහොර දැමීමක් සිද්ධ වෙනවා. දැන් මෙතෙන්දී මේ කොයිම අවස්ථාවකවත් අර ඒ වගේ ඇතුළත කතාවකට මේ පොහොර දාන්න අනුග්‍රහ කරන්න යන්න නරකයි. ඒ වෙනුවට හිත තැම්පත් වෙන්නයි දෙන්න තියෙන්නේ. හිත පුළුවන් තරම් විතර්ක සමනේ වෙලා හිත නිශ්ශබ්ද වුණ තරමට භවනාව වැඩෙනවා. ඒකයි තේරුම් ගන්න තියෙන්නේ. හිතලා ගන්න එකක් නෙමෙයි මේ භවනාවේදී කරන්නේ. හිතීම හරහා එන්නේ චින්තාමය ඥානයක්. එහෙම නැත්නම් සුතමේ ඥානයක්. භාවනාමය ඥානයකදී මේ හිත පුළුවන් තරම් නිශ්ශබ්ද කරගෙන ඇතුළත කතාව අඩු කරගෙන පුළුවන් නම් නතර කරගෙන අන්න බොහොම මධ්‍යස්ථ නිරීක්ෂණයක් කරහා ඇතුලේ තමයි ප්‍රඥාවක් මේ දියුණු වෙන්නේ. ඉතින් අන්න එතෙන්ටයි යන්න තියෙන්නේ අපි. ඒ නිසා ඒ தත්ත්වයේ තීරුම් අරගෙන Tamanට අර එන වැටහීම් ටිකක් දුර ගිහිලා නතර කරගන්න. වැඩිය ඒක ඔස්සේ දිගට යන්න එපා. මේ ඒ වෙනුවට නැවතත් ආශාස ප්‍රසආසයට ගන්න. ඒ වෙනුවට නැවතත් වේදනාවට නැත්තම් ගන්න. එහෙම අරගෙන අපිට තව ඊළඟට ඒකට ගැඹුරට ය아가න්න අවස්ථාව තියෙනවා. තෙරුවන් සරණයි. මම භාවනාවට ආධුනිකයෙක් මි. පරයන්ක භාවනාවේදී උදේ වරුවට ආශ්වාස ප්‍රශ්වාස දෙස බලා සිත එකඟ කර ගැනීමට පුළුවන්. රාත්‍රී 7න් පසුව එසේ සිත එකඟ කර ගැනීමට නොහැක.
වෙන සිතුවිලි නිතර එන්නේ නැත. මේ ගැන පහදා දෙන්න. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුවපත් පතන්නා වූ බෝධියකින් පත්. වෙන සිතුවිලි නිතර එන්නේ නැත. මට තේරෙන්නේ ඒක මේ ඒ කියන්නේ එන්නේ නැත කියලාද තියෙන්නේ? වෙන සිතුවිලි නිතර එන්නේ නැත කියලා තමයි තියෙන්නේ. නැත කියලා දන්නේ. ඔව්. කාගෙද දන්නේ නේද? ඒ කියන්නේ දැන් මෑණියෝ රාත්‍රියේ භවනා කරන්න ගියාම සිතුවිලි වැඩි එන්නේ නැහැ හිත සංසිඳලාද තියෙන්නේ? නෑ. නැහැ මේ නිතරම එන්නේ නැහැ. එතම සිතුවිලි පැට. රැට කොහොමදත් අර එළියක්වත් පේන්නේ නැහැ. කළුවරට පේන්නේ. ඔව් හරි කලවරට පේනවා හිතුවිලි හිතුවිලි එනවද මොකද සිතුවිලිවල තත්ත්වේ සිතුවිලි එන්නේ නැති වුණත් උස්ම ගියා බැලුවට ඒක හරියට මේ අහුවෙන්නේ නැහැ කලවරටම තමයි හිත පේන්නේ දැන් මම මෙහෙම අහුවොත් දැන් ආස්වාසය කොහොමද ආස්වාසය හැටියට තේරුම් ගන්නෙ ආස්වාසය නහය ළඟ අහුවෙන්නේ නැහැ මේ මෙහෙ මේ හරියෙන් අර ටිකක් අයියෙන් අරගෙන බලනවා. ආ නෑ එහෙම කරන්න යන්න එපා. දැන් අපි ආනාපාන සතිය වඩනකොට අපේ අවධානය අපි පවත්ව ගන්න මේ නාසිකාග්‍රය ප්‍රදේශයේ. දැන් මේ නහය අග මේ ප්‍රදේශයේ තමයි අවධානය තියන්න ඕනේ. නැතුව කය ඇතුලේ මේ පපුව ප්‍රදේශයේ නැත්තම් මේ පෙනහළු ප්‍රදේශයේ එහෙ නෙමෙයි අවධානය තියන්න ඕනේ. අවධානය නිතරම තියන්න ඕනේ මේ නාසිකාග්‍රය අග ප්‍රදේශයේ. එතන නතර කරගෙන ඉන්නත් ඕනේ. එහෙම නැතුව හුස්ම ඇතුළට යනකොට ඒකත් එක්ක ඇතුළට යන්නවත් ආයි පිටට ප්‍රාශ්වාසයක් වශයෙන් එනකොට ඒකත් එක්ක පිටට එන්නවත් හොඳ නැහැ. මේක නතර කරගෙන මේ මෙතන පවත්වගෙන ඉන්නවා. එතකොට අපි ඔන්න අපිටම ආශ්වාසයේදී ඔන්න අපිටම හුලං රැල්ලා ඒක නාසිකාග්‍රේක නැත්තම් දෙකේම හරි නේද ඇතිල්ලීගෙන යනවා. ඔන්න ඒ ඇතිල්ලීම පටන් ගත්තාම ඔන්න අපි තේරුම් ගන්නවා මේ ඇතිල්ලෙන්න දැන් ඔන්න පටන් ගත්තා. ඒ කියන්නේ ඔන්න ආස්වාසය සිද්ධ වෙනවා. ඔන්න ඇතිල්ලීම ක්‍රමානුකූලව වෙනස් වුණා. ඔන්න ඒක අවසන් වුණා. ඔන්න ඒ කියන්නේ ආස්වාසය ඉවරයි. ඔන්න ආයි ඇතිල්ලීම සිද්ධ වෙනවා අනිත් පැත්තට. ඇතුලේ ඉඳන් එළියට යන ස්වභාවය දැන් තේරෙනවා. ඒ දිශාවේ වෙනස් වීම තේරෙනවා. ඒ අනුව ඔන්න ප්‍රාස්වාසයක් වශයෙන් තේරුම් ගන්නවා. ඔය වගේ මොකක් හරි අපිට තියෙනවා යම්කිසි මේ ක්‍රමයක් මේ ආස්වාසයයි ප්‍රාස්වාසයයි වෙන් කරගන්න. ඔන්න එක්කෝ ආස්වාසය ඔන්න සිසිල්ව දැනෙනවා. ඔන්න ප්‍රාස්වාසය උණුසුම්ව දැනෙනවා. අන්න ඒ වගේ අන්න ඒ මේ මේකට දාන්න. එහෙම ක්‍රමයකට තමයි මේ ආස්වාසයයි ප්‍රාස්වාසයයි කියන්නේ සරලව තේරුම් ගන්න පුළුවන් එතකොට. එතකොට අර විදිහට ආලෝකය තිබුණාය නැතේ කියලා ප්‍රශ්නයක් නැහැ. එතකොට අපිට උදෙත් පුළුවන්, දවලුත් පුළුවන්, රැත් පුළුවන්. මොකද ආලෝකයෙන් පිටක් ලබාගෙන නෙමෙයි අපි ආස්වාස ප්‍රාස්වාසය තේරුම් ගන්න තියෙන්නේ. ඒ වෙනුවට මේ ඇතිල්ලීමක් සම්බන්ධයෙන් නැත්නම් රස්නේ ගතිය, සිසිල් ගතිය සම්බන්ධයෙන් කරගෙන තමයි අපි මේක ආස්වාසයක්ද මේක ප්‍රාස්වාසයක්ද කියලා තේරුම් ගන්න තියෙන්නේ. මේ නැතුව පපෝ ප්‍රදේශයට දාන්න යන්න එපා. දැන් හැබැයි මේ විදිහට මෑණියෝ කිව්වට සමහරවිට මේ රාත්‍රී කාලයේදී හුඟක් ආනාපාන සතිය සංසිඳිලා තියෙන නිසා නොදැනෙන්නත් පුළුවන්. කියන්නේ දැන් දවස පුරාම යෙදෙනවනේ. දවස පුරාම යෙදිලා ඊළඟට ඔන්න රාත්‍රී කාලේ බලන්න ගියාම මේක සෑහෙන සංසිඳිලා ඊළඟට හිතත් සංසිඳිලා ඉතින් අපිට තේරෙන්නේ මේ රෑවුන හින්දා දැන් මොකුත් අහුවෙන්නේ නැහැ කියලා බලන්න මේකද වෙන්නේ කියලත් පොඩ්ඩක් හරියට පරීක්ෂා කරලා බලන්න ඇත්ත වශයෙන්ම හුස්ම සංසිඳිලා මේ ආනාපාන සතිය මේ බොහොම සියුම් වෙලා නැත්තම් තේරෙන්නේම නැති පට්ටමටපත් වෙලා හිතෙත් එකඟ බවක් ඇති වෙලා සිතුවිලි එන්නේත් නැහැ හිතුවිලිත් දැන් බොහොම අඩුයි ඉඳලා හිටලා එකක් දෙකක් එනවා ඒක ආවට බාධාවකුත් නැහැ ඔය වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියලා පොඩ්ඩක් පරීක්ෂා කරලා බලන්න පරීක්ෂා කරලා බලලා අයි කියන්න එහෙනම් හොඳයි තේරුවන් රෙවරන් බාන්තේ having listened to your advice given to another yogi's question on not to forcefully watch the breath and to just let it happen naturally, I did this last evening. And before long, my head had fallen forward and I was in a very peaceful state of mind. I was aware of thoughts coming and going, but this did not bother me. It felt like I was in this state of calm for a long time, but only about half an hour had passed. Once I finished meditating, I felt so awake and energized. I was happy. Do you have any advice, Bhante, please, for me?
Is it yours? Yeah. No. Kai danna. Hondai. Okay, how long are you practicing? A long time. For a long time? But without any advice, but just on my own, I used to. Say about 4 or 5 years? Yes. Okay. So, are you doing Anapanasati? Yes. Okay. So, I mean, continuously doing Anapanasati. Okay. So, what is the, I mean, according to your knowledge, what is the kind of most concentrated state that you, I mean, encounter, kind of experienced? Say, were you able to, I mean, understand, okay, this is in-breath, this is out-breath, and then the going through the complete in-breath, this is the beginning, this is the middle, this is the end, like that, the complete... I can notice. You could do I it. Can see, yes. Okay. So then, is it started calming down? Yes. Okay. So, what is the state after calming down? Just complete peace. Okay. And, like, emptiness. There are times I feel really, like... Sorry, big low. What? I feel like I'm bloated, like a pig. Uh-huh. Feels like that. Right. And at the time, it's just I'm just calm. Okay. So, at that time, is there any kind of vision? Is there any kind of sign or kind of a light or anything? Or just the experience? I have seen a light a few years back. Right. And, just this bright light. Bright light is there. Yes, but it just came. Now are you experiencing it? Not anymore. No. Okay. So, once you, nowadays, what is the sort of state that you are experiencing? I mean, once you go into Anapanasati, are you coming to this kind of very subtle stage of the breath? I used to feel very tired. Tired? And, like heavy. Uh-huh. But after I listened to you yesterday, I was watching it. Right. And that's You mean you are watching the kind of a sign? Breath. Just the breath. Okay. Yes. So you are simply watching the breath. So it has calmed down and you are sort of comfortable and you are simply watching it. I didn't feel any pain. Usually I feel the pains and nothing. I just felt very still. Right. And very calm. Sorry? Very calm. Calm. Okay. So at that time, did you get any thoughts, distracting thoughts, nothing? No, thoughts were there, but they didn't bother me. There were thoughts, but right. It didn't bother me. It just happened. Okay. So what is the experience you are getting while walking? While walking again, I sometimes feel my head this. All of this is heavy. Uh-huh. I feel drowsy. But that again yesterday, after I listened to you, like I was watching from outside, I felt very light. Right. And it was, I don't know, I just felt very light and calm. So, while walking, were you able to fully understand, okay, each and every sensation, what you feel at your soul? Yes, everything can be sensed. Yes. Okay. Do you feel any kind of difficulty or bit kind of strained out when you are trying to push your mind to get this detail or you feel comfortable? Not after I listen to you. I just let it happen. And I just feel like a sensation going down my leg. That up to my knee. Yeah. But that was all. Okay. So then, have you ever done any kind of body scanning or kind of, watching the body sensations or feelings or nothing? No. Nothing has done. No. Okay. Then, once you reach the state where, say, mind is fairly calmed down and where you can't distinguish whether this is in-breath or out-breath, so can you maintain that for about 30 minutes or something? That stage? Can? I think so. Okay. So then, after about 15 minutes, once your mind fairly concentrated, use that to observe the body. So, now if you stay fairly long, so by the way, are you fully sort of stayed fairly long time with
in-breath and out-breath, I mean, anapanasati? Not continuously. Not continuously. But I can sit for about 45 minutes to an hour, on and off. Okay. Okay, then no problem. So you continue anapanasati, come in, let the breath calm down and come to a kind of a peaceful state. And that concentration, now you start to watch over the body. So you put to, say, the touching points, starting with that and watching each and every point. And again, if it scatter, again, you come back to breath. Again, sharpen it. And again, go through the body. So likewise, now start that. Start that and let me know. So you have mentioned that your body has fallen or something, right? Neck fallen. Uh-huh. So when I came out of it, I was like just energized. I was awake. Right. Yes. So it's a kind of a concentration you have experienced. So before you are coming to that state, so you are fully awake and you are sort of going through kind of improving the concentration. Once it is improved, before you come to that state, once it is improved, now start watching. Start going through the whole body. And you can report me maybe tomorrow what has happened. Okay. Adita prashna ipamanai sanna. Honda. Venerable sir, today I experienced in the morning session a warm light, light shining over my head, on the right side of my head. So I focused my mind there, but afterwards I went back to the anapana, and then when I came out of the meditation, when the meditation stopped, I looked to see whether there was a bulb or anything, but there was nothing. It was in the morning, and that is all. Yeah, no problem. I mean, so that is the real kind of output of the concentration. So once you develop concentration to anapanasati, it manifests as a kind of a light. It can happen. So if you are going to watch it, if you are going to see it, you want to search it, then you are sort of discouraging it. You are sort of harming it. So don't go after it right now. So just still continue with breath. So it is actually an outcome. So we should not go after the outcome, leaving the causes. So we have to further improve the causes. Now, therefore, continue with anapanasati. Then this what has appeared above your head may start coming closer to you, in front of you. So you are fairly comfortably look at it. So still it is too early. So don't go to watch it. Just continue with breath. Yeah. Venerable sir, there is another experience I had some time ago. Uh-huh. And that was in the night I got up and I thought, you know, everything was very calm. And I thought I will start meditating on the breath. And then something very wonderful happened in that I heard a lot of classical music. Mm-hmm. You know, I'm very fond of classical music, and it was something that I had not heard before, and it went on and on and on. So I was very curious, so I got up and switched on the light, and I walked all through the house, and I looked out the window also, but I couldn't find any. All the houses were in darkness. So I went back again and meditated, and again I heard this music. Yeah. Then I walked through the house and all that. Then this time I sat down and I thought I won't get disturbed. I will continue with the meditation. Yeah. So this can actually happen. So sometimes we call it sound of silence. So we are now even during the daytime, you might start kind of hearing certain insects sort of making their sounds, which we used to hear at night. I don't know the exact term for rahayo. Rahayo anta mokadda kiyanne? What's the... Sorry? Cicadas. Cicadas, okay. So their sound probably you can even hear during the morning time, during the daytime.
But typically they are sort of, I mean, making a sound at night. But still, actually, they may be doing it the whole time, but we can't hear it. But once our mind is tuned, so still we can come to that. And it appears like a kind of a sound or kind of a music, but it is kind of our own, we can say, inner sound. So it is not harmful at all, but it's an indication that we are now very much mindful. Our mindfulness has fairly established. So you can use that as an indicator that mind has fairly calmed down. And so while using that as a kind of a background and still continue with breath, so as you have done now, so you, I mean, that is a kind of a blessing when you have that kind of a natural, kind of peaceful sound around, and then you can use that as a kind of a blessing, as a kind of a energizer, and then continue with the breath. So then ultimately, actually, breathing or this anapanasati will take you to more profound things than these things. Yeah, yeah, okay. Thank you. Okay, it's okay. ඊයේ දවසටම මට මේ ආනාපානසති භාවනාව හරියට කරගන්න බැරි වුණා. ගොඩාක් සිතුවිලි හිතන්නේවත් නැති පැත්තකින් එක එක දේවල් ඇවිල්ලා නිකන් හිත නිකන් අවුල් ජාලයක් වගේ වෙලා තිබුණා ඊයේ මුළු දවසම. ඊට කලින් දවස්වල හොඳට තිබුණාද? එහෙමයි සර්. හොඳයි. හරි. ඊට පස්සේ ඊයේ රෑත් මට නිින්ද යන්නෙත් නැහැ. මම ඉතින් හිතටත් හරි නැහැ. මොකද ආව වැඩි වෙන්නේ නැහැ වගේ කියලා. මේ පස්සේ රෑත් නිදාගන්නෙත් නැතුව චුට්ටක් වෙලා හිටියා. නිින්දත් බොහොම පරක් වෙලා ආවේ. මොකද හිත හරියට කැළඹිලා මොනාටද කියන්න දන්නේ නැහැ. සිතුවිලි එනවා එනවා එනවා. ඒ නොයෙකුත් විකාර. ඉතින් අද උදේත් මම හිතුවා නෑ මං කොහොම හරි යන්න ඉස්සෙල්ලා මේ ආපු වැඩේ කරගෙන යන්න ඕනි කියලා. මේ ගොඩක් සක්මන් භාවනාව කරා උදේ වරුවම. ඊට පස්සේ හවස හැම කාලේ වුණාටත් පස්සෙත් සක්මන් භාවනා කරලා හවස 3 ඉඳන් 4ට මම ඉතින් ලොකු අදිෂ්ඨානයක් කරගෙන ඉඳගත්තා මං කොහොම හරි ආනාපානසති භාවනා කරනවා කියලා. ඊට පස්සේ ඇත්තටම මට අහපෝ මගේ පුරුදු පරණ තත්ත්වයට යන්න පුළුවන් වුණා. ඉගියාම ස්වාමීන් වහන්සේ මං මේ ආලෝක ධාරා ගැන මං ඇත්තටම මට මේ තිස්සල්ලත් ආලෝක ධාරාවල් දැනෙලා තියෙනවා, පෙනෙලා තියෙනවා. ඒ වගේම අදත් එහෙම දෙකක් දැක්කා. නමුත් ඒක ඔස්සේ යන්න නැතුව මම සිහිය ඇත්තටම හුස්ම පැල්ල දිහාම බලාගෙන හිටියා. ඉන්නකොට මට ෆෑන් එකේ සද්දේ, බල්ලෙක් කෑ ගහන සද්දේ, ළඟ කවුරු හරි පොතක් පෙරලන සද්දේ, සද්ද ඔක්කොම මට දැනුණට මට අහපව ආනාපාන සතියේට හිත යමාගෙන හිත මේ බොහොම සැහැල්ලුවෙන් තිබුණේ. ටිකට මෙහෙම කරගෙන යන්න හැකියාවක් තිබුණා සාරණ. ඔව්. මේ අපි හොඳට කරගෙන යනකොට අර වගේ සිතුවිලි මහා ගොඩක් එන්නත් ගන්නවා. එතකොට මේ කියන්නේ සිත ඇවුලක් ඇති කරගන්න නැතුව අපිට පුළුවන් නම් පොඩ්ඩක් ආනාපාන සතියත් පොඩ්ඩක් ඔහේ අතහැරලා මේ එන ටික ඔහේ යන්න දෙන්න පුළුවන් නම් ඒක සුද්ධ වෙච්ච තරමට හොඳයි. ඒසෙ ඒක ගිහිල්ලා දවස පොඩ්ඩක් ඉතින් කරදරකාරී. ඒ කියන්නේ හරි වෙහෙසක් එනවා. මොකද මේ කියන්නේ අපි බලාපොරොත්තු වෙච්ච දේවල් නෙමෙයි දැන් මේ කියන්න ගන්නෙ. ඉතින් රටේ නැති දේවල් එනවා. හැබැයි ඒ ටික ගිහිල්ලා අපි තුමු දවසක් පුරාම හරි මේක පොඩ්ඩක් දරාගෙන ඉන්නවා. ගියාට පස්සේ ඔන්න ආයි මේ තැම්පත් වෙනවා. එතකොට අර කලින්ට වඩා හොඳට තැම්පත් වෙනවා. ඒ නිසා මේ කරදරයක් කරගන්න එපා. මේ කියන්නේ භවනාවේ එක එක විදිහට තමයි මේක වැඩෙන්නේ. ඒ කියන්නේ අපි යන අපි බලාපොරොත්තු වෙන විදිහටම නෙමෙයි මේක වෙන්නේ. ඉතින් සමහර වෙලාවට අපි බලාපොරොත්තු වෙනවා දැන් ඔන්න අද සෑහෙන්න හොඳයි. හෙට ඊට වඩා හොඳ වෙන්න ඕනේ කියලා අපි බලාපොරොත්තු වෙන්නේ. හැබැයි හෙට ඊට නන්නත් ආර වෙන සත්‍යක් එනවා. ඒක තමයි මේකේ හැටි. ඉතින් ඒ හරහා මට නම් හිතෙන්නේ ඒ හරහා තමයි අපි ආධ්‍යාත්මික වශයෙන් ශක්තිමත් වෙන්නේ. මොකද අපි මෙතන දැන් කරන්නේ බොහොම තනියෙන් ඇතුළට යන ගමනක්. ඒ ඇතුළට යන ගමනේ සෑහෙන හැලහැප්පීම් සිද්ධ වෙනවා. බොහොම බාධක සහිතයි. ඒ කියන්නේ මේ අනිත් අයවිල්ලා බාධා කරනව නෙමෙයි අපිටම විවිධාකාර දේවල් බාධාවන් ඇති වෙනවා. නමුත් ඒ බාධා හරහාම තමයි අපි මේ ආධ්‍යාත්මිකව ශක්තිමත් වෙන්නේ. එහෙම නැතුව අපි ටංගාලා වාඩුන ගමන් හුස්ම රැල්ලේම හිත පිහිටලා ඔන්න ධානත් ඇවිල්ලා මාර්ගඵලත් ලැබුණොත් ඉතින් ඒක ඉතින් ආධ්‍යාත්මිකවයි ශක්තිමත් වීමක් නැහැ. එහෙම දෙයක් වෙන්නෙත් නැහැ ඉතින්. ඒ නිසා මේ ටික ටික ඕවට මුහුණ දෙන්නයි තියෙන්නේ මගහැරලා යාවි. ඔව් හොඳයි. එකයි තව ගානස් නංගර
යම් කිසි දෙයක් මෙහෙම කියන්නේ අර පැද්දෙන්න ගහනවා වගේ ඔළුවට නිකන් පැද්දෙන ගැටියක් තිබුණා ඔළුවේ. හා හා. දැන් තියෙනවද? භාවනා කරන වෙලාවන් තිබුණා. ඔව්. ඒක හැබැයි අර රැයට නිින්ද ගියේ නැත්තම් ඔළුවේ බරගතියක් හිටිනවා. බරගතිය නිසා නේද? සෑහන්ලුවට නිකන් නිකන් කරකිනවා වගේද? කරකිනන්නේ නිකන් වැඩෙනවා වගේ නිකන්. ඒක නිකන් බාධාවක් වටේට තේරුණාද ආනාපාන සතිය කරගෙන යද්දී නැත්තම් බාධාවක් උනේ නෑ මං ඒක ගැන එහෙම මට තේරුණා ඇත්තටම ඒක නිකන් බොහොම සෑහළු වෙන්න තිබුණේ. ඔව්. මගේ හැටිම ගණන් ගත්තේ නැහැ සමහරවිට. ඔව්. ඒ කියන්නේ බාධාක් උනේ නැත්නම් එහෙම මගහරවලා දාන්න සමාලාට කියන්නේ අපි හුඟක් රැයට නිින්ද ගියේම නැත්නම් කියන්නේ භවලා කරන්න අනිත් දවසේ උත්සාහ කරාට හිටින්නේ නැහැ. මොකද වෙහෙස වැඩි. මොකද රාත්‍රී නිින්ද අත්‍යවශ්‍යයි භවනා වැඩෙන කාලේ. එහෙනම් අපි කොයිතරම් අපිට ලොකු උනන්දුවක් ආවත් මේ අපේ හිත නිින්ද ඉල්ලුවේ නැති වුණාට අපි කයට ඒ නිින්ද දෙන්න ඕනේ. ඒ නිසා මේ ඒ අවශ්‍ය පමණට විවේකයක් දෙමින් තමයි ගෙනියන්න තියෙන්නේ. හොඳයි. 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 එහෙනම් අද අපි විනාඩි 50ක වගේ කාලයක් අපේ ධර්ම සාකච්ඡාවේ නියැලලා තිනෝ. ඉතින් ඊට අමතරව මේ පිංතුන් ධර්ම දේශනාවකටත් සවන් දුන්නා. අද දවස පුරා මේ අන්දමින් අපි රැස් කරගත්තා වූ සියලුම කුසල් අපේ නමින් මිය පරලොවේ ඥාති මිත්‍රාදීන් අනුමෝදන්වත්වා. ඒ වගේම සියලු පින් කැමති දෙවියෝත් මේ පින් අනුමෝදන්වත්වා සියලු පින් කැමති අසරණ සත්වයෝත් මේ පින් අනුමෝදන්වත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු.